සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මුලින්ම මගේ යාළුවෝ හැමෝටම. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ Samsung Galaxy S22 Ultra කියන ෆෝන් එකෙන් කොහොමද මේ ගේම්ස් වලට සපෝට් කරන්න කියන එක ඔයාලට පෙන්වන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ හැමෝටම. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ Samsung Galaxy S22 Ultra කියන ෆෝන් එක කොහොමද ගේමින් වලට සපෝට් කරන්නේ, ගේමින් වලදී කොහොමද මේකේ තියෙන performance කියන දේ තමයි මම අද මේ වීඩියෝ එකෙන් ගෙනත් තියෙන්නේ. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. PUBG ඇතුළු ඔයාලා ආස ගොඩක් ගේම්ස් වල වීඩියෝ ප්ලේ කරන විදිය, ස්ලෝ වෙන්නේ නැතුව කොහොමද සෙටින්ග්ස් ටික හදාගන්නේ කියන විදිය හැමදේම මම මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක අවසානය වෙනකම් බලන්න, අවසානයේ දක්වාම ඉන්න. මොකද ඔයාලට ගොඩක් වැදගත් වෙන තොරතුරු මේකේ තියෙනවා. ඉතින් තව දෙයක් කියනවා නම් යාළුවනේ, මම මේ ෆෝන් එකේ ෆුල් ෆීචර්ස් ගැන වෙනමම වීඩියෝ එකක් කරලා මගේ YouTube channel එකේ දාලා දෙනවා. ඉතින් ඒත් බලා ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ එකත් එහෙනම් බලන්න. ඒ වගේම කියන්න අපේ subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් අපි මෙතන ඉඳලා වීඩියෝ එක බලමු.